කොහොමද මගේ යාළුවනේ? ඔය ඉංග්‍රීසි වලට ආදරේ කරන මගේ යාළුවන්ට, ආස කරන හැමදේම ඉගෙන ගන්න ආස කරන අය ඉන්නවනේ. එයාලා වෙනුවෙන් මං ගෙනාව පොඩි වාක්‍ය දෙකක්. ඉතින් මේ වාක්‍ය දෙක ඔහු මේ වැඩේ කරාවි. ඔවුන් බත් කයි. මේක අනාගත කාල වාක්‍ය දෙකක්. ඉතින් අනාගත කාලයේ අපි වාක්‍ය නිර්මාණය කරනකොට will හරි shall හරි යූස් කරනවා ඒ වාක්‍ය නිර්මාණයට. ඉතින් අපි බලමු මේ වාක්‍ය දෙක නිර්මාණය කරලා. ඔහු මේ වැඩේ කරාවි. ඔහු නම් he, කරා will, කරාවි, මේ වැඩේ කරාවි. Do this work. ඔහු මේ වැඩේ කරාවි. He will do this work. හරිද? ඊට පස්සේ ඊළඟ වාක්‍යය ඔවුන් බත් කයි. They will eat rice. They will eat rice. ඔවුන් බත් කයි. මේ වාක්‍ය දෙක අපි අනාගත කාලය නිසා අපි will භාවිතා කරලා තමා නිර්මාණය කරලා තියෙන්නේ.